ලෝකයේ ප්‍රබලතම ස්මාර්ට්ෆෝන් සන්නාම පහ ගැන ඔබ දන්නවද? අපි අද එකිනෙක බලමු. අංක 5 Oppo. පස්වෙනි ස්ථානය හිමිවන්නේ Oppo සන්නාමයටයි. ඉතාමත් ආකර්ෂණීය නිමාව, ස්ටයිලිෂ් ඩිසයින් සහ උසස් කැමරා තාක්ෂණය නිසා ලොව පුරා තරුණ පරපුර අතර Oppo බෙහෙවින් ජනප්‍රිය වී තිබෙනවා. අංක 4 Vivo. හතරවෙනි ස්ථානයේ පසුවන්නේ Vivo සන්නාමයයි. නවීකරණයෙන් යුත් කැමරා විශේෂාංග, කැමරා ඉනොවේෂන් හඳුන්වා දීම අතින් ඔවුන් ඉදිරියෙන්ම සිටින අතර විශේෂයෙන්ම නවීන පන්නයේ පරිශීලකයින් අතර Vivo සන්නාමයට ඉහළ ඉල්ලුමක් පවතිනවා. අංක 3 Xiaomi. දෙවෙනි ස්ථානය Xiaomi සතුයි. අඩු මිලකට ඉහළ ක්‍රියාකාරීත්වයක් හයි පර්ෆෝමන්ස් සහිත ස්මාර්ට්ෆෝන් ලබා දීම නිසා අලෙවි වාර්තා අතින් ලෝකයේ මුල් පෙළේ සන්නාම තුන අතර රැඳී සිටීමට Xiaomi සමත්ව තිබෙනවා. අංක 2 Samsung. Android දුරකථන ලෝකයේ රජු ලෙස සැලකෙන Samsung දෙවෙනි ස්ථානය දිනා ගන්නවා. සාමාන්‍ය මිල ගණන්වල සිට ඉහළම ෆ්ලැග්ෂිප් මට්ටමේ දුරකථන දක්වා පුළුල් පරාසයක් Samsung සතුව පවතිනවා. අංක 1 Apple iPhone. ලොව අංක එකේ සන්නාමය වන්නේ Apple සමාගමයි. ඔවුන්ගේ සන්නාම වටිනාකම, උපයන ලාභය සහ ලොව පුරා සිටින විශ්වාසවන්ත පරිශීලකයින් ප්‍රමාණය අනුව Apple තවමත් ලෝකයේ අංක එකේ ස්මාර්ට්ෆෝන් සන්නාමය ලෙස වැජඹෙනවා.